Hello everyone. පහුගිය දවස් කීපයකට කලින් මට මැසේජස් කීපයක් ඇවිල්ලා තිබුණා සර් මේ ඉංග්‍රීසියෙන් සැරෙන් අදහස් ප්‍රකාශ කරන්න අවශ්‍ය වාක්‍ය ටිකක්. එහෙම නැත්නම් වාක්‍ය කොටස් ටිකක් අපිට කියලා දෙන්න කියලා. ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් බනින්න අවශ්‍ය වාක්‍ය කොටස් ටිකක් වාක්‍ය ටිකක් කියලා දෙන්න කියලා. සමහර විට ඔය ඒ මැසේජස් එවපු අයගේ ගෙවල් පැත්තට එහෙම නැත්නම් ඔෆිස් එකට වැඩ කරන තැනට වදකාර කරදරකාර සුද්දෙක්වත් ඇවිල්ලාද දන්නෙත් නැහැ. හොඳයි කොහොම වුණත් ඉංග්‍රීසියෙන් කතා කරනකොට තරමක් සැරෙන් අදහස් ප්‍රකාශ කරන්න අවශ්‍ය වාක්‍ය නොයසේන වාක්‍ය කොටස් ඉගෙන ගන්න එකේ වරදක් නැහැ. මොකද නැත්තම් බැරි වෙලාවක් සුද්දෙක් එහෙම ඔයාට බැන්නොත් අර මම නිතරම කියනවා වගේ ඔයා සමහර විට thank you කියන්න පුළුවන්. මොකද තේරෙන්නේ නැහනේ. සුද්දා බනිනවා. ඔයා thank you කියනවා. නේද? ඒ නිසා මේ තරමක් සැරෙන් අදහස් ප්‍රකාශ කරන්න අවශ්‍ය වාක්‍ය ඔබ ඉගෙන ගන්න එකේ වරදක් නැහැ. සුද්දෙක් බැන්නත් එතකොට තේරෙනවා මේ මට බනිනවා මෙයා කියලා. හොඳයි. මං මේ ගුරුවරයෙක් වශයෙන් ඔබට කියලා දෙන්න පුළුවන් සීමාව තුල ඉඳගෙන සාමාන්‍යයෙන් එදිනෙදා අපි භාවිත කරන සැර වාක්‍ය ටිකක් මම කියලා දෙන්නම්. හොඳයි. පළවෙනි එක මෙන්න මේක. කොහොමද අපි කියන්නේ ඔයාගේ වැඩක් ඔයා බලා ගන්න. දැන් කවුරු හරි ඔයාගේ වැඩවලට ඇඟිලි ගහනවා නම් ඇවිල්ලා කරදර කරනවා නම් අපි කියනවනේ ඔයාගේ වැඩක් ඔයා බලා ගන්න. Mind your own business. ඔන්න හොඳට මතක තියාගන්න. අපි කියන්නේ කොහොමද? Mind your own business. ඔයාගේ වැඩක් ඔයා බලා ගන්න. Don't interfere my work. මගේ වැඩවලට ඇඟිලි ගහන්න එපා. Mind your own business. ඔයාගේ වැඩක් ඔයා බලා ගන්න. මතක තියාගන්න. right? එහෙම තමයි කියන්නේ. හොඳයි. ඊගාව එක. මෙන්න මේක. දෙවැනි එක get lost. get lost කියන්නේ මොකද්ද? get lost. get lost කියන්නේ යනවා යන්න මෙතනින්. මගේ ඇස් දෙකට පේන්නේ නැතුව යනවා යන්න. get lost කියන්නේ ඒක. අර සිංහලෙන් ඕකට තියෙනවා වචනයක් මේ මක බෑවිලා ඵලයන් කියලා සිංහලෙන් කියන්නේ. අන්නේ අදහස දෙන්න තමයි ඉංග්‍රීසියෙන් get lost කියන එක භාවිත කරන්නේ. දැන් ඔබ මේවා භාවිත නොකලත් English movies වල එහෙම get lost කියලා හැම භාවිත කරනවා. ඒතොර ඔයා දැක්කහම ඔයාට තේරුම් ගන්න පුළුවන් මේ කීවේ මේක. get lost කියන්නේ මෙන්න මේක කියලා. ඔබ භාවිතා කරේ නැතත් ඔබට තේරුම් ගන්න පුළුවන් කවුරු හරි භාවිත කළොත් මේක තමයි සිංහල තේරුම කියලා. හොඳයි ඊගාව එක. කොහොමද මෙන්න මේක කියන්නේ? මොන මගුලක්ද ඔයා මෙතන කරන්නේ? අපි සිංහලෙන් කියනවනේ නේද? එහෙම නැත්නම් කියනව ඇහිලා හරි තියනවනේ. මොන මගුලක්ද ඔයා මෙතන කරන්නේ? කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? What the hell are you doing here? What the hell කියන්නේ මොන මගුලක්ද? What the hell මොන මගුලක්ද? What the hell are you doing here? මොන මගුලක්ද ඔයා මෙතන කරන්නේ? හරි මතක තියාගන්න. දැන් ඔබ භාවිත කළේ නැතත් English movies වල එහෙම මේවා අපිට නිතරම ඇහෙනවා. ඒතොර ඔබට තේරුම් ගන්න පුළුවන් මේ කීවේ මෙන්න මේක කියලා. ඒ නිසා මේවා මතක තියාගන්න එක වටිනවා. හොඳයි ඊගාව එක. ඊගාව එක you bloody fool. ඔබට ඇහිලා ඇති මේකත් English movies වල එහෙම නිතරම භාවිත කරනවා. you bloody fool. ඔයා මහ මෝඩයෙක්. ඔයා මහ මෝඩයෙක්. you bloody fool. එහෙම නැත්නම් you bloody idiot කියලාත් භාවිත කරනවා. ඔයා මහ මෝඩ තකතිරුවෙක්. you bloody idiot. ඔයා මහ මෝඩ තකතිරුවෙක්. blood කියන්නේ ලේ වලටනේ. මෙතන bloody කියන්නේ ලේ තැවරුණු කියන අදහස ගන්න නෙවෙයි. හරි. you bloody fool කියන්නේ ඔයා මහ මෝඩයෙක් වගේ අදහසක්. ඔයා මහ මෝඩයෙක් කියන අදහස ගන්න. right? හොඳයි. ඊගාව එක තමයි මෙන්න මේක. සමහර වෙලාවට අම්මලා තාත්තලා අපිට කියනවා ඇහිලා තියෙනවා you are too much. ඔයා ඕනවට වැඩි. චූටි පුතා you are too much. චූටි පුතා ඔයා ඕනවට වැඩි. ටිකක් එක සිංහලෙන් නම් සැරෙන් කියනකොට උඹ ඕනවට වැඩි කියලා කියන්නේ නේ. චූටි පුතා උඹ ඕනවට වැඩි. චූටි පුතා you are too much. බාබරා you are too much. බාබරා ඔයා ඕනවට වැඩි. අන්න එහෙම ඕනවට වැඩි කියනකොට too much භාවිත කරනවා. හොඳයි. ඒවා මතක තියාගන්න. මේ සමගම මතක් කරන්න කැමති මැයි මාසයේ අපි ආරම්භ කරන අපගේ ත්‍රිමාසික ඔන්ලයින් ප්‍රායෝගික ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි භාෂාව ඊටාම කෙටි කාලයකින් ඉගෙන ගන්න ආකාරය සහ අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳව ඔබට හොඳින් දැනුවත් වන්න පුළුවන්.
නොමිලේ දේශනයට සම්බන්ධ වීමෙන්. පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළමු කොමෙන්ට් එකේ තියෙනවා අපේ WhatsApp group link එක. ඒ group එකට join වෙලා ඒ පිළිබඳ වැඩිදුර විස්තර ඔබට ලබා ගන්න පුළුවන්. හොඳයි. අපි එහෙනම් ඊගාව එකට යමු. මෙන්න මේක. කොහොමද කියන්නේ? අම්මලා තාත්තලා මෙන්න මෙහෙම කියනවා මට ඇහිලා තියෙනවා. මම ඔයාට කිව්වා එළියට යන්න එපා කියලා. මම ඔයාට කිව්වා එළියට යන්න එපා කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මම ඔයාට කිව්වා I told you. මම ඔයාට කිව්වා එළියට යන්න එපා කියලා. I told you not to go out. මෙතන මතක තියාගන්න don't go out කියන්න එපා. හොඳයි. ඊගාව එක තමයි මෙන්න මේක. අපි කියනවා නේද මෙන්න මෙහෙම. ඔයාගේ කට පරිස්සම් කරගන්න. ඔයාගේ කට පරිස්සම් කරගන්න. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Guard your tongue. Guard your tongue. ඔයාගේ කට පරිස්සම් කරගන්න. එහෙම නැත්නම් watch your tongue කියලාත් කියන්න පුළුවන්. watch your tongue. ඔයාගේ කට පරිස්සම් කරගන්න. නිකන් වාචාල විදියට කියවන්න යන්න එපා. right? Guard your tongue. මතක තියාගන්න. ඒවා අපි ඒ විදිහට භාවිත කරනවා. මේවා ඉංග්‍රීසි මූවීස් වල මම දැකලා තියෙනවා. ඒ නිසායි ඔබට ලබා දෙන්නේ. ඔබටත් අවශ්‍යයි නම් එදිනෙදා ටිකක් තරමක් සැරෙන් අදහස් ප්‍රකාශ කරනකොට භාවිත කරන්න පුළුවන්. කිසිම වරදක් නැහැ. හොඳයි. ඊගාව එක. මට ඇහිලා තියෙනවා සමහර වෙලාවට කොල්ලෝ කියනවා මට එයා දිරවන්නේ. මට ඌ දිරවන්නේ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මට ඌ දිරවන්නේ නැහැ කියලා කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? ඒක කියන්නේ මෙන්න මෙහෙමයි. I can't stand him. I can't stand him. මට එයා දිරවන්නේ. I can't stand him. මට එයා දිරවන්නේ. හරි. මතක තියාගන්න. ඊගාව එක මෙන්න මේක. මට හිලා තියෙනවා සමහර මිනිස්සු නිකන් ලොකුකමට වගේ කියනවා ඔයා දන්නවද මං කවුද කියලා? තමුසේ දන්නවද මං කවුද කියලා? නිකන් එහෙම කියනවා ඇහිලා තියෙන්නේ. සමහර විට ඔයාටත් කියලා ඇති. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? තමුසේ දන්නවද මං කවුද කියලා? කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔයා දන්නවද do you know? ඔයා දන්නවද තමුසේ දන්නවද? කොහොම ඇහුවත් ඉංග්‍රීසියේදී එකයි. do you know කියලානේ අහන්නේ. do you know who I am? do you know who I am? තමුසේ දන්නවද මං කවුද කියලා? එතන do you know who am I එහෙම නෙවෙයි. do you know who I am? හොඳට මතක තියාගන්න. right? හොඳයි. එහෙනම් මේ ඔන්න මගෙන් දැන් ඉල්ලපු අයට තරමක් සැරෙන් අදහස් ප්‍රකාශ කරන්න අවශ්‍යයි කියලා ඉල්ලපු අයට ඔන්න මම කීපයක් ලබා දුන්නා. තව ඕනනම් මං ඉදිරියේදී ලබා දෙන්නම්. හැබැයි ඉතින් ගුරුවරයෙක් වශයෙන් කියලා දෙන්න පුළුවන් සීමාව තුල ඉඳගෙන තමයි ඔබට මේවා කියලා දෙන්නේ. හොඳයි. නැවතත් මම මතක් කරනවා අපගේ ත්‍රිමාසික ප්‍රායෝගික ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වන්න පුළුවන්. පහත WhatsApp group එකේ link එක තියෙනවා. පළමු comment එකේ තියෙනවා, description එකේ තියෙනවා. group එකට join වෙන්න අපි සියලුම විස්තර group එකට දානවා. මේ මාසේ 3 වෙනිදා තමයි course එක පටන් ගන්නෙ. නොමිලේ දේශනය පවත්වන්නේ රාත්‍රී 8ට Zoom හරහා online. හොඳයි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.